එක්තරා මම දන්න මගේ අභිධර්ම පන්තියකට එන උපාසිකාවකගේ අම්මා අසනීප වෙලා කළුතර නාගොඩ හොස්පිටල් එකේ නතර කරලා මට කෝල් එකක් අරගෙන කිව්වා, ස්වාමීන් වහන්සේ අපේ අම්මගේ, කියන්නේ හාර්ට් පේෂන්ට් කෙනෙක් යා අම්මා පෙනහල්ලට මේ විස බීජයක් ගිහිල්ලා කියලා තමයි හොස්පිටල් එකේ ඇඩ්මිට් කරලා තියෙන්නේ. මට කතා කරලා කියනවා ස්වාමීන් වහන්සේ අම්මට හාර්ට් මැෂින් එකක් හයි කරලා තියෙනවා. මේ මැෂින් එකේ අර මෙහෙම මෙහෙම දුවනවනේ. ඒක 35ලු. කියන්නේ 120ක්ද කොහෙද තියෙන්න ඕන එක 35ට බැහැලා. ඉතින් දැන් මරණාසන්න මොහොත මේ. මට කතා කරලා කිව්වා ස්වාමීන් වහන්සේ අනේ පුළුවන් දෙයක් කරන්න කියලා. මම කරපු වැඩේ ඔහොම ෆෝන් එක කනේ තියන්න කියලා ඒ අම්මගේ ප ဋ ාණ සජ්ජායනාව මේ පැත්තෙන් පටන් ගත්තා. පුදුමයිලු වෛද්‍යවරු ඔළුවේ අත තියාගන්නවලු මෙහෙම බලාගෙන ඉඳි විනාඩි දෙකක් ඇතුළත 103 දක්වා වැඩි වුණා කිව්වා. අර 35ට තිබිච්ච හාර්ට් එක. වෛද්‍යවරු කියනවලු මේක වෙන්න බැරි වැඩක්. මේක වෙන්න බැරි වැඩක්. සාමාන්‍යයෙන් මෙහෙම බැහැගෙන ගියොත් මැරෙනවා මේ මනුස්සයා.